යාළුවනේ හුඟ කාලෙකින් එහෙනම් වීඩියෝ එකක් ගෙන ආවා මම. මේ දවස් ටිකේම ඉතින් ගේන්න බැරි වුණා. එක එක ප්‍රශ්න හින්දා. ඒවා වැඩක් නෑ. අද මම ඇවිල්ලා තියෙන්නේ මිනි මිලිටයා කියන ගේම් එකත් අරන්. හරිද? මේක ගහන කෙනෙක් වෙන්න පුළුවන්. දන්නේ නැති කෙනෙක් වෙන්න පුළුවන්. මේ ගහන්න නැති කෙනෙක් වෙන්න පුළුවන්. එහෙනම් ඔයාලා ඇඩ් කරන විදිය දන්නේ නෑනේ. හින්දා මං ඇඩ් කරන විදිය ගෙනාවා. හරිද? ඇඩ් කරන විදිය ගෙනාවා. ඊට පස්සේ ඉස්සල්ලාම මේ ෆ්‍රෙන්ඩ් කියන එකට යන්න. මේක අරන් ඉමුකෝ ඉස්සල්ලාම. පිටුවක් උඩ ලැබුණා. ඉස්සල්ලාම මේකට යන්න. මේ ෆ්‍රෙන්ඩ් කියන එක. මේ ෆ්‍රෙන්ඩ් කියන එක. හරිද යාළුවනේ? මේ ෆ්‍රෙන්ඩ් කියන එක. මේ ෆ්‍රෙන්ඩ් කියන එක. ගිහිල්ලා ඊට පස්සේ මේ ඇඩ් ෆ්‍රෙන්ඩ් කියලා තියෙන්නේ. මේකට ගිහින් මේ මෙතන ID එක හරි යාළුවගේ නම හරි ගහන්න. හැබැයි යාළුවගේ නම ගැහුවොත් පොඩ්ඩක් කේස් මේ මොකද මෙව්වා මේ මොකද්ද? ඒ තව කට්ටිය හෙනට ඉන්නවා. ඒ කියන්නේ ගොඩාරියක් ඉන්නවා තව කට්ටිය. හින්දා යාළුවගේ ID එකම ගහන්න. මේ තියෙන්නේ මගේ. ඒ වගේ ගහන්න. මේ මෙතන. මේ ID මේකේ දැන් මෙහෙම නම්බරේ ගැහුවට එන්නේ නෑ. මේ ගේම් එකේ ID කියලා මේ ඉරි කෑල්ල තියෙන්නේ. ගහලා තමයි මේ නම්බරේ ගහන්නේ. ඊට පස්සේ තමයි ඇඩ් වෙන්නේ. මම ගියා. ඊට පස්සේ මෙතෙන්ට ගියා. ඊට පස්සේ මේකේ එබුවා. ෆ්‍රෙන්ඩ් එකට ගියා. මේකේ ඔබලා ඊට පස්සේ මේ ඔහොම ID කියලා ගහන්න. ඒකේ අකුරුම ගහන්න ඕනේ. ඔහොම කැපිටල්ම ගහන්න. ID කෝ D D ගැහුවා. ඊට පස්සේ අර ඉරි කෑල්ලක් තියෙනව නේද? මේ ඉරි කෑල්ල මේ තියෙන්නේ. මේක මේ ඉරි කෑල්ල ගහන්න. හරි, ඒන් ඉරි කෑල්ල ගහන්න. ගහලා ඊට පස්සේ යාළුවගේ ID එක මේ මෙතනින් ගහලා මේක ඕකේ එකක් එනවා. ඊට පස්සේ ඕකේ මේ සිලෙක්ට් කියලා තියෙන්නේ. සිලෙක්ට් කියලා මේක ඔබලා කොහොම සිලෙක්ට් වුණාම මේ එනවා. හරිද? තවත් ඉන්නා මේ ID කියලා ගහන නමකුත් තියෙනවා. දැක්කද කට්ටිය එන්න ගොඩාරියක් ඉන්නවා නම් ඉන්න නමෙන් බෑ ID එකම ගහන්න. හරිද? එහෙම තමයි ඉතින් ඇඩ් කරගන්නේ. එහෙනම් යාළුවනේ සුබ දවසක් වේවා. ආයෙත් මං මේ ඔයා ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න සබ්ස්ක්‍රයිබ් කරන්න. කමෙන්ට් දාන්න. තව මොනවද ගේන්න ඕනේ මේ ගේම් එකේ? තව එක එක මොන ගේම්ද ඕනේ? ඕන ගේම් එකක් ගේනවා. හරිද? මොන ගේම්ද ඕනේ? මොන විදිහේ ගේම්ද ඔයාලා ආස? ඔක්කොම කමෙන්ට් කරගන්න. මං ඔයාලා ඉල්ලන ඕන එකක් ගේනවා. හරිද? එහෙනම් මේ අදට මං ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක් වේවා.